මාධ්‍යයට හෝ අපේ ප්‍රතිවාදීන්ට පේනවා ඇති පක්ෂය දෙදරීමක් තියෙනවා කියලා. ඒක හොඳ ලකුණක්. පක්ෂය තුළ සංවාදයක් ඇති කරලා විවෘතව කතා කරන්න පුළුවන් පසුබිම පරිසරය අපේ පක්ෂේ තියෙනවා. වෙනත් පක්ෂ වගේ කිසිම කෙනෙකුගේ අදහස් විමසන්නේ නැතුව එයාලගේ අපේක්ෂකයව පත් කරලා ඒකට විරුද්ධ වෙන්න කාටවත් ඉඩ දෙන්නේ නැහැ, කතා කරන්න දෙන්නේ නැහැ. UNP අපේ නායකතුමාත් එක්ක අපි විවෘත විවිධ මත ප්‍රජාතන්ත්‍රවාදීව අදහස් ප්‍රකාශ කරා. තව දවස් කීපයක් ඇතුළ අපි අලුත් සන්ධානයට අදාළ වෙන ව්‍යවස්ථා සංශෝධන ටිකක් ඇතුළත් කරගෙන අපට අපේ සන්ධානය පුළුල්ම සන්ධානය. අර ත්‍රිවිල් පක්ෂවල ඉන්න කීප දෙනෙක් දාලා සන්ධාන හදන විදිය නෙවෙයි, හොඳ ඡන්ද පදනමක් තියෙන කණ්ඩායමක් එක්ක සන්ධානයක් හදලා අපේ අපේක්ෂකයාව කිසිම කෙනෙකුගේ හදිස්සියකට අපිපත් කරන්න යන්නේ නැහැ. අපේ නායකතුමත් එක්ක සාකච්ඡා කරලා අපේ අපේක්ෂකයාව නියමිත වෙලාවට දානවා. UNP එකම එක්කෙනෙක් තමයි අපි අපේක්ෂකයා කරන්නේ.